මම කල්පනා කළා ඔයාලට හිස්තැන් පුරවන්න කියන අත්‍යවශ්‍යම කරන ග්‍රැමර් පොයින්ට්ස් අරගෙන හිස්තැන් පුරවන විදියට වාක්‍ය ඇතුළත් කරලා වීඩියෝ සීරීස් එකක් හදාගෙන යන්න කියලා. ඉතින් ඒකටත් බලාපොරොත්තු වෙගෙන හෙට ඉඳලා මම මේ වැඩේ පටන් ගන්නවා. ඉතින් අනිත් කාරණාව තමයි මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ කසාදයක් සම්බන්ධව මගුල් ගෙදරකදී මුණ ගැහිලා තියෙන තම පෙම්වති යා ගැන විස්තර කියනවා. ඒ වගේම කවද්ද වෙඩින් එක තියෙන්නේ කවද්ද මොන හෝටලේද ඒ වගේ ගොඩක් දේවල් කතා වෙන මේ කතාව ඇතුළේදී. ඒ වගේම අන්තිමේදී මම වෙනදා වගේම ප්‍රශ්නයක් අහනවා ඔයාගෙන්. ඒකටත් උත්තර දෙන්න ලෑස්ති වෙලා ඉන්න. ඒ වගේම ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම share කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ගෑන් ළමෙක්ගේ හිතේ නම් ගොඩක් දුරට මේක ගොඩාක්ම ලොකු දෙයක්. කසාදයක් බඳිනවා කියන එක. ඉතින් ජීවිතේ ස්තර තුනක් තියෙනවා, කොටස් තුනක් තියෙනවා. ඉපදීම, කසාදයක් බඳින එක, ඊට පස්සේ මරණය. ওই තුන අනිවාර්යයෙන්ම කියන්නේ සාමාන්‍ය ජීවිතේ විවාහය කියන එක අනිවාර්යයෙන්ම කොටසක්. ඒක සිදුවිය යුතුම දෙයක්. ඉතින් මේ පුද්ගලයා කියනවා I am going to get married. මම කසාද බඳින්නයි යන්නේ. I am going to get married. මොකද හදිසියෙන් මැරි කරන්න තීරණය කළේ? මොකද හදිසියෙම කසාද බඳින්න තීරණය කළේ? එහෙම බලනවනේ ඉතින් එකපාරටම කිසිම මුකුත් නැතුව මම කසාද බඳින්න යන්නේ කිව්වට පස්සේ මොකක් මාරි හේතුවක් තියෙන්න ඕනනේ. ඒක නිසා අහනවා මොකද හදිසියෙන් මැරි කරන්න තීරණය කළේ? Why the sudden decision to get married? Why the sudden decision to get married? Why the sudden කියලා කියන්නේ හදිසි. ඉක්මන් කියන එක sudden ඉක්මන්. Decision to get married. Decision කියලා කියන්නේ තීරණය. Decision කියන්නේ තීරණය. Get married කියන්නේ කසාද බඳිනවා. Get married කියන්නේ කසාද බඳිනවා. මොකද හදිසියෙම කසාද බඳින්න තීරණය කළේ? මම හිතන්නේ දැන් තමයි ඒකට හොඳම වෙලාව. මොකද සාමාන්‍යයෙන් කසාදයක් බඳිනවා කියන්නේ ගෑන් ළමෙක්ට හරි පිරිමි ළමෙක්ට හරි මම නම් හිතන හොඳම වයස අවුරුදු 25ක් වගේ සපිරණ වෙලාවට කසාදය සිද්ධ වෙනවා නම් ගොඩක්ම හොඳයි. මොකද හේතුව මේ කාලේ වෙනකොට ගොඩක් වෙලාවට ජොබ් එකක් හරියට රැකියාවක් හොයාගන්න පුළුවන්. හේතුව කැම්පස් යනවා නම් එහෙම නැත්නම් විශ්වවිද්‍යාලය අධ්‍යාපන හදාරනවා නම් ඒ වගේ කාලේ වෙනකොට ගොඩාක් දුරට ડોක්ටර් කෙනෙක් ඇරෙන්න මන් දන්න තරමින් අනිත් අය ගොඩක් දුරට රැකියා මාර්ගයකට කැම්පස් එකෙන් අවුට් වෙලා රැකියාවක් හොයාගෙන ඒ වගේ දැනුම් තේරුම් තියෙන කාලේ. නමුත් අද කාලේ හැටියට ගොඩාක් දුරට සිද්ධ වෙන්නේ අවුරුදු 18 19 වෙනකොට ඔය වගේ අනිසි විදියට ගෙදර දෙමව්පියන්ගේ අකමැත්තෙන් කසාද සිදුවෙන එක තමයි ගොඩක් දුරට සිදුවෙන්නේ. ඒ වගේ සිදුවෙන ගොඩක් කසාද අසාර්ථකයි. වැඩි කාලයක් යන කලින් බිඳ වැටෙනවා. I think it is a right time for that. මම හිතන්නේ ඒකට හොඳම වෙලාව දැන් තමයි කියලා. කවුද ඔයාගේ පෙම්වතිය? Who is your fiancé? සාමාන්‍යයෙන් fiancé කියලා කියන්නේ මනාලියට. Who is your fiancé? කවුද ඔයාගේ මනාලිය? එහෙම නැත්නම් කවුද ඔයාගේ සහකාරිය? එයා කොහේ කෙනෙක්ද? මුලින් ඇහුවා කවුද ඔයාගේ පෙම්වතිය? එහෙම නැත්නම් බිරිඳ වෙන්න ඉන්න කෙනා. ඊට පස්සේ අහනවා එයා කොහේ කෙනෙක්ද? මේ දන්නේ නැති නිසා මේ ප්‍රශ්න අහන්නේ. එයා කොහේ කෙනෙක්ද? Where is she from? She is from down south. Down south කියලා කියන්නේ දකුණු පළාතේ. දකුණේ කෙනෙක්. A good girl. හොඳ ගෑනු ළමෙක්. A school teacher. පාසල් ගුරුවරියක්. හොඳයි තමයි. යාළු වෙලා ඉන්න දවසල මොන ගෑනු ළමයත් හොඳයි. ගෑනු ළමයට මොන කොල්ලත් හොඳයි. කසාද බැඳලා පස්සේ තමයි ප්‍රශ්න මතුවෙන්නේ. දෙමව්පියන්ට සලකන්න නැති වුණාම Tamanට අනවශ්‍ය විදියට අඩත් ඒට්ටම් කරගෙන යන වෙලාවට තමයි හොඳ නරක වෙන්නේ. කොහොමදත් කතාවක් තියෙනවා බෙන්තර ගඟෙන් එහා පැත්තේ කිසිම කෙනෙක් එහෙම මට මතක විදියට බෙන්තර ගඟෙන් කිසිම කෙනෙක් තෝරගන්න එපා කියලා කතාවක් මම නම් අහලා තියෙනවා. මෙයා ඩවුන් සවුත් කිව්වට පස්සේ ඒ ප්‍රශ්නෙත් එනවා. ඒක arrange marriage එකද එහෙම නැත්නම් මේක proposal එකද කියලා තමයි මේ අහන්නේ. Is that an arranged marriage? ඒක යෝජිත විවාහයක්ද? Is that an arranged marriage? ඒක යෝජිත විවාහයක්ද? නෑ මට යාව හම්බුනේ මගේ නෑදෑයෙක්ගේ මගුල් ගෙදරක ගිහිල්ලා. No, I met her. මට යාව හම්බු වුණා at one of my relatives wedding function. මගේ නෑදෑයෙක්ගේ wedding function එකකට ගිහලා තමයි මට යාව හම්බ වුණේ. Then we got to know.
ඊට පස්සේ අපි අඳුනගත්තා each other කියන්නේ එකිනෙකා and later that friendship ඊට පස්සේ ඒ මිත්‍රත්වය turn into a love affair turn into කියන්නේ පෙරළුණා හැරුණා ආදර සම්බන්ධයක් විදියට. කොහොමඩක් කතාවක් තියෙනවනේ. ගෑනු ළමයෙකුටයි පිරිමි ළමයෙකුටයි යාළුවෙක්ගේ ඉන්න බෑ කොහොමටත්. යාළුවෙක් වෙලා දිගටම ඉන්න බෑ. එහෙම ඉන්නවා නම් ඉන්නේ බොහොම අතලොස්සක් තමයි. එහෙම නෑම කියලා කියන්නේ නෑ. නමුත් බොහොම අතලොස්සක් තමයි ඒ විදියට යාළුවෝ වෙලා ඉන්න පුළුවන්. එහෙනම් ඒක යෝජිත විවාහයක් නෙමෙයි. ඒක ප්‍රොපෝසල් එකක් නෙමෙයි. කොහොමවත් ඒක ප්‍රොපෝසල් එකක් වෙන්න බෑනේ. මොකද එයාව හොයාගෙන තියෙන වෙඩින් එකට ගිහිල්ලානේ. ඉතින් ඒක යෝජිත විවාහයක් වෙන්න බෑනේ. යෝජිත විවාහයක් කියන්නේ යම්කිසි කෙනෙක් යෝජනා කරනවා මෙහෙම ගෑනු ළමෙක් ඉන්නවා. එයාව මෙයාට හොඳටම ගැලපෙනවා මේ වගේ කෙනෙක් මෙහෙම පවුල් පරිසරයක් තියෙන එහෙම කියලා මේ වෙන කෙනෙක් විසින් යෝජනා කරන දෙයක් නිසා තමයි දැන් මේක එහෙම දෙයක් නෙවෙයි. මෙයා වෙඩින් එකට ගිහිල්ලා හොයාගත්ත ගෑනු ළමයා නිසා තමයි මේ විදිහට කියන්නේ. arrange marriage කියලා කියන්නේ යෝජිත විවාහයක්. arrange marriage කියලා කියන්නේ යෝජිත විවාහයක්. එතකොට that's not an arrange marriage then කියලා කියන්නේ ඒක එහෙනම් යෝජිත විවාහයක් නෙමෙයි කියන එක. when are you going to tie the knot? when are you going to tie the knot? ඒ කියන්නේ කවද්ද ඔය කසාද බඳින්නේ? ඔයාලට දැන් මෙතන හිතෙනවද මේ tie the knot කියලා කියන්නේ knot කියලා කියන්නේ ගැට ගහනවා කියන එකනේ. කවද්ද බෙරේ ගහන්නේ? කවද්ද බෙරේ බැඳගන්නේ? බෙල්ලේ බැඳගන්නේ කවද්ද? ඒ කියන්නේ කසාදයක් බඳිනවා කියන්නේ බෙරයක් බෙල්ලේ බැඳ ගන්නවා වගේ තමයි නිසා තමයි. මේක අර කට කැඩිච්ච කතාවක් වගේ එහෙම නැත්නම් අර අපි කියන්නේ නිකන් මොකක්ද ඒකට කියන්නේ? ඒකට කියනව නේද අර නිකන් අර අපි නිකන් ව්‍යංගාර්ථයෙන් අර උතු විදියට කියන්නේ කවද්ද බෙල්ලේ ගැට ගහගන්නේ කියලා. අන්න එහෙම දෙයක් තමයි මෙතන කියන්නේ. කොහොම හරි මෙතනින් අදහස් වෙන්නේ කවද්ද ඔයා කසාද බඳින්නේ කියන එක. when are you going to tie the knot? දිනයක් දාගෙන තියෙන්නේ have you fixed a date? fixed අනුමත කරගෙනද දාගෙන තියෙන්නේ have you fixed a date? දිනයක් දාගෙන තියෙන්නේ. හරි හොඳ කෙනෙක් තමයි කසාද බඳින්න යන්නේ අම්බලන්ගොඩ හිකඩුව පැත්තේ දකුණේනේ ඩවුන් සවුත් නේ. ඉතින් අම්බලන්ගොඩ හිකඩුව පැත්තේ ඉන්න කෙනෙක් කසාද බඳිනවා කියන්නේ බෙරේ ගැට ගහගෙන තනියම බෙරේ ගහනවා වගේ වැඩක් තමයි. ඉතින් මෙයා කියනවා මේ ජූනි මාසේ 10 තමයි දිනේ නියම කරගෙන වෙන් කරගෙන තියෙන්නේ. this June 10th. this June 10th. ඒ කියන්නේ තව මාසයක්වත් නැහැ. කොහෙද තැන? ඔයාගේ ගෙදරද? කොහෙද තැන? where is the location? location කියන්නේ ස්ථානය. at your home. ඔයාගේ ගෙදරද? ඔයාගේ ගෙදරද කියලා අහනවා. සාමාන්‍ය වෙඩින් එකකට වගේ නම් කිසිම කෙනෙක් ඉන්වයිට් කරන්නේ නැතුව හොඳම යාළුවෙකුට ඉන්වයිට් කරේ නැත්තම් යන්නේ නැහැ. ඒක සම්ප්‍රදායක්නේ. ඉතින් මෙයා අහනවා කොහෙද තියෙන්නේ? ගෙදරද කියලා අහනවා. ගෙදරද හෝටල් එකද තියෙන්නේ කියලා ඇහුවම නෑ. ඒ කියන්නේ ගෙදර නෙමෙයි හෝටල් එක තියෙන්නේ. ඔයා දන්නවද හිල්ටන් හෝටල් එක වීරවිල තියෙන හිල්ටන් හෝටල් එක ඔයා දන්නවද? no at a hotel. හෝටල් එක you know Hilton hotel in වීරවිල. ඔයා දන්නවද වීරවිල තියෙන හිල්ටන් හෝටල් එක? වීරවිල වැවායිනේ නේද? වීරවිල වැවායිනේ නේද කියලා අහනවා. it is beside the වීරවිල lake isn't it කියලා අහනවා. it is beside කියලා කියන්නේ අයිනේ. beside කියන්නේ අයිනේ පැත්තේ. the වීරවිල lake isn't it කියලා අහනවා. වීරවිල අයිනේ නේද? අන්න හරි. that's right. අන්න හරි කියලා කියනවා. that's right. එහෙමනම් මම ඔයාට සුබ පතනවා. then I wish you all the best. thank you very much කියලා කතාව අවසන් වෙනවා. thank you very much කියලා කතාව අවසන් වෙනවා. මෙතන වැඩේ තියෙන්නේ දැන් එයාත් ඔය විස්තර කතා කරාට කිව්වට මොනව කළත් එයාට ඉන්වයිට් කරේ නැහැ වෙඩින් එකට. ඒක නිසා ඉන්වයිට් නොකර කිසිම කෙනෙක් වෙඩින් එකකට යන්නේ නැහැ. ඉතින් දැන් මගේ වෙලාව ඔයාගෙන් ප්‍රශ්නේ අහන්න. මම වීඩියෝ එක අතරතුර ඔයාලට මතකද මම ඇහුවා ඔයා කවද්ද ඔයාලා බඳින්න යන්නේ කියලා. කවද්ද ඔයාලා බඳින්න යන්නේ කියලා. ඒ වෙලාවේදී මම කිව්වා ව්‍යංගාර්ථයෙන් කියනවා කියලා මෙන්න මේ වගේ වචනයක්. ව්‍යංගාර්ථයෙන් කියනවා කියලා කිව්වා කසාද බඳින එකට. කසාද බඳිනවා කියන එකට ව්‍යංගාර්ථයෙන් මෙන්න මේ වගේ වචනයක් කියනවා කියලා. මට ඒක තමයි අවශ්‍ය කරන්නේ උත්තරේ විදියට මේ කමෙන්ට් එකට. කමෙන්ට් බොක්ස් එක ඇතුළත් කරන්න. මම එහුව දෙයට උත්තරේ මම ප්‍රශ්නෙට උත්තරේ කමෙන්ට් බොක්ස් එක ඇතුළත් කරන්න. ඉතින් මේ වීඩියෝ එකත් අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.